Makan. Makan. Asai. Asai. I'm more asai. Asai. අයිබෝවන් තිරිස් කේක් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගලන්ට රසවත් අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. ළඟ එන අලුත් අවුරුද්දට කැවිලි මේසෙට තියන්න පුළුවන් රසවත් කේක් එකක් තමයි Egless chocolate cake එකක් කියන්නේ. ඔයගොල්ලෝ ඉතා පහසුවෙන් පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් රසවත් කේක් එකක් හදාගන්න පුළුවන්. Egless chocolate cake එකට අපි අද බිත්තර බටර් පාවිච්චි කරන්නේ නැතුව තමයි හදන්නේ. දැන් අපි බලමු මේ කේක් එකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට අද මේකට ඕන වෙනවා කේක් පිටි ග්‍රෑම් 125. ඒ වගේම රතු සීනි ග්‍රෑම් 150ක්. ඒ වගේම අපිට ඕන වෙනවා එළවලු තෙල් මිලිලීටර් 125ක්. තව අපිට ඕන වෙනවා දියර කිරි නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 180ක්. කොකෝ පවුඩර් ග්‍රෑම් 40ක් ඕන වෙනවා. කුකින් චොක්ලට් ග්‍රෑම් 125ක් ඕන වෙනවා. ඔගොල්ලෝ කැමති ඕනෙම ඩාර්ක් චොක්ලට් එකක් ග්‍රේට් කරලා ගන්නත් පුළුවන්. නැල්ල තේ හැඳි එකයි. ලුණු ස්වල්පයක්. අයිසිං සුගර් මේස් හැඳි දෙකක්. අපිට මේක ඕන වෙන්නේ කේක් එක බේක් වුණාට පස්සේ උඩින් චුට්ටක් ඉහ ගන්න. ඊට අමතරව තව අපිට ඕන වෙනවා බේකින් පවුඩර් තේ හැඳි භාගයයි බේකින් සෝඩා තේ හැඳි කාලයි. දැන් එහෙනම් අපි කේක් එක හදමු.
ඒ විදිහට තමයි අපි Egless chocolate cake එක හැදුවේ. හරිම රසවත් කේක් එකක්. ඔයගොල්ලොත් හදලා බලන්න, මට එවන්න. අපේ දිල්ස් කේක් Facebook page එකට like කරන්න. මේ වීඩියෝ එක හොඳ නම් ඔයගොල්ලෝගේ යාළුවන් අතර බලන්න, share කරන්න. අපේ Instagram follow කරන්න, YouTube channel එක subscribe කරන්න, TikTok follow කරන්න. ඒ වගේම අපේ දිල්ස් කේක් page එක හරහා online cake course කියලා group එකක් තියෙනවා. ඒකටත් join වෙන්න අමතක කරන්න එපා. ඒ හැම එකකම link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. නැවත එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි මුණ ගැහෙමු. ඉතින් ඔබ හැමෝටම සුබ දවසක්.